කොළඹදී යාළුවොත් එක්ක පවුලේ අයත් එක්ක පොඩි වෙනසකටත් එක්ක ඩිනර් අවුට් එකක් යන්න වැඩි ගණන් නැති තැනක් හොයනවද? එහෙනම් මෙන්න තැන. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තව කෙනෙක්ට දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අපි යමු වීඩියෝ එකට. අපි දෙන්න තව යාළුවෝ ටිකකුත් එක්ක තමයි ගියේ. මුලින්ම තිබුණා sweet corn chicken and egg drop soup එකක්. වෙජි අයට නම් ක්‍රීමි සිනමන් රෝස්ටඩ් පම්කින් සුප් එකකුත් තියෙනවා. වර්ග හතරකින් බ්‍රෙඩ්ස් තියෙනවා. ඉතින් අපි සුප් එකෙන් පස්සේ ගියා සැලඩ් කෝනර් එකට. කෝල්ස්ලෝ salad, Greek salad, Hawaiian chicken salad, creamy egg salad, tuna pasta salad, Waldorf salad, Thai beef salad යන වර්ග ටික තිබ්බේ. ඊට පස්සේ අපි ගියේ මේන් කෝස් එකට. Steamed rice, Mongolian chicken fried rice, mixed seafood noodles, chicken carbonara තිබුණා. තව roasted chicken with mushroom sauce, beef stew, crumbled fried fish, tartar sauce, mixed vegetable curry, vegetable tempura, papadum, kochi bite, pineapple salad, අඹ චට්නි, ලුණු දෙහි, ජෙලි පේස්ට් වගේ දේවල් තිබුණා. දැන් අපි try කරන්න යන්නේ dessert. Ginger pudding, cliffon, berry Swiss roll, layered panna cotta, fruit salad, cream brulee වගේම තව දේවල් තිබ්බා. මේ ඩිනර් බුෆේ එක එක්කෙනෙක්ට 3500යි. ඒ වගේම මේක තියෙන්නේ වීකෙන්ඩ් වල හවස 7 සිට රෑ 10 වෙනකම්. ලොකු පිරිසකුත් නැති නිසා නිදහසේ කාලා බීලා එන්න පුළුවන්. කලින් බුකින් එකක් දාගන්න. තියෙන තැන කියන්න බැරි වුණා නේද? මේක තියෙන්නේ මැරීන් බේ හොටෙල් එකේ. ආයෙ මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. අමතක නොකර අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඔයාලත් ගිහින් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න.